guys, welcome back to our channel. අපි දෙන්න ඇත්තටම එක trip එකක් ඉවරලා ඊළඟ trip එක යන ගමන් ඒ trips දෙකම ඇත්තටම extremes දෙකක එකක්. අපි දැන් intercontinental Sydney එකෙන් check out වෙලා අපි ඇත්තටම යාළුවෝ ටිකක් එක්ක trip එකක් යනවා. අපි අද යන ගමන ටිකක් දුර එකක්. ඒ හින්දා අපි අතරම සිටි එකකින් කන්නේ නැතුව පිටත් වුණා. හැබැයි ගමන භාගරට චුට්ට දුර ආවහම ගොඩක් බඩගිනි. ඉතින් ඒ හින්දා අපි McDonald's drive thru එකට ආවා. දැන් අපිට කෑම හම් වෙනකන් ඉන්නේ. ගොඩක් වාහන පොලිමේ තියෙනවා. මම හිතන්නේ long weekend එකකින් හින්දා ගොඩක් කට්ටිය trips යනවා ඇති. දිනුක මේ drive එක යනකොට මොකද හිතෙන්නේ? drive එක දැන් විනාඩි 20ක් විතර වෙනකන් මාරු විතර enjoy කරා. දැන් විනාඩි 20කට විතර කලින් අපි almost kangaroo දෙන්නේ හැප්පුවා නෙමෙයි හැප්පෙන්න ගියා. මොකද මෙහි තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ හවස් වෙද්දී සහ උදේ පාන්දරම kangaroo cross කරනවා මාරු විතර පාරේ. ඉතින් speed limit එකත් 100යි. එකපාරටම ඉස්සරහින් kangaroo පැනනවා හරිම අමාරුයි control කරන්න. අපි සෑහෙන brake පාර ගහලා නවත්ත ගත්තා. හැබැයි හරිම risky. ඉතින් ඊට පස්සේ ගොඩක් බයෙන් වගේ තමයි ආවේ. ඉතින් අපි අත්‍තරම කියන්නම් දැන් අපි කොහෙද යන්නේ කියලා. අපි යනවා අද කැම්පින්. අද කැම්පින් යන්නේ private farm එක, private property එකක ඇතුලේ. ඒ ඇස්සේ මේ පාර හොඳටම මඩ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ property එකට enter වෙන gate එක ගාවට. ඉතින් තිලිනි යවුවා gate වරින්ද. අපි යන් බලමු මොකද කරන්න කියලා. ඉස්සරහා ලොකු මඩ වලක් වගේ තියෙන්නේ. ඉතින් බූත්ස් වගේ දෙයක් දාන්න දෙන්න හොඳයි. මම මෝඩ් එකක වගේ බූත්ස් ගෙනාවේ නෑ. හැබැයි වෙලාවට සිලින දෙකක් ගෙනාව අපි බලමු කොහොමද කරන්න කියලා. ඉතින් මාර මඩ මෙතන මගේ කාර් එක 4 wheel drive නෙමෙයි. තිල්නේ තින්න අපි තිල්නිය දාලා යන්න. තිල්ලි ගේට් එක වහලයි. ඉතින් මම පේනවද දන්නේ අර ඈත කවුරු හරි කැම්ප් කරනවා. මේ ගමනට අපේ යාළුවෝ තව සෙට් එකකුත් එනවා. එයාලා අපිට කලින් උදේ ආවා. සමහරට එයාලත් දන්නේ නැහැ. හැබැයි මම දන්න තරමේ එයාලට කැම්ප් වෑන් එකක් නැහැ. ගිහිල්ලා බලමු. වත්තකට ඇහිල්ලා තියෙන කාගෙන් හරි අහන්න වෙයිද දන්නේ නැහැ. අපි දැන් drive එකකින් ඇහිල්ලා වත්තකට වගේ ඇහිල්ලා ඉන්නේ. Actually don't know මෙතනින් පාරක්. මෙයාගෙන් අහලා බලමු පොඩ්ඩක්. අපි අර ගේට් එකෙන් ඇහිල්ලා ඇත්තටම හිතුවා යාළුවෝ එතන ඇති කියලා. එද්දී මේ අපි ඇහිල්ලා තියෙන ඇත්තටම අයිතිකාරයාගේ ගෙදරට. එයාගේ වත්තේ අර ක්ලිප් එකේ දකින්න නැති අස්සයෝ ගැට ගහලත් නැහැ. ඉන්නවා. යස්සෙන්ට සෑහෙන ප්‍රශ්නයක් මේ අපේ වාහනේ මොක්කු දෙන්නද පොඩි අලපැටක් දෙන්න කියලා මොක්කුද මුන් කියලා. ඉතින් ප්‍රොපර්ටි එකේ ඕන හරි හොඳයි. දැන් එයාගේ බගි එක ස්ටාර්ට් කරගත්තා. මම සද්ද ඇහෙන්නේ නැති හින්දා උස්සනවා මේ එයා බගි එක ස්ටාර්ට් කරගත්තා. අපි දැන් බගි එක ෆලෝ කරනවා. එයා අපි වරන් යන්නේ මේ අපේ යාළුවෝ කැම්ප් කරන තැනට. let's go.
වෙලාවට එයා දන්නව නැත්තම් අපිට හොයාගන්න වෙන්නේ නැහැ අද. පෙන්නන්න බගි. Let's go. බගි ඉස්සරහෙන් අස්සෙව දෙන්නත් දැන් දුවනවා. අස්සර පොඩි බඩ අමාරුවක් හැදිලා වගේ පොඩි ඒස්ස වටෙන් ගපු. ඒක හින්දා දැන් පොඩ්ඩ හිමින් යන්න වෙන්නේ අස්සෙව පිටිපස්සේ. මේක එළියට දාලා පෙන්නන්න හරියට. එකත් විනාඩි 10ක් විතර ආව නේද? ඔව් තාම යනවා. එකක් පේන්නේ නැහැ. අපේ යාළුවෝ ටික කොහේ කැම්ප් කරනවද දන්නේ නැහැ. සිඩ්නි වලට කිට්ටුද මන්ද දැන් නම් ආපහු. අපි තනියෙන් ආව නම් ඇත්තට මේ කට්ටිය හොයාගන්න වෙන්නෙත් නැහැ. මෙයා දන්නවා හින්දා හොඳයි. අනික මේ මෙයාගේ ප්‍රොපර්ටි එකේ ගොඩක් දෙනෙක් කැම්ප් කරනවා. ඔක්කොම 4-wheel drives. මගේ එක විතරක් නිකන් SUV එකක්. ඉතින් මේ මිනිස්සුන්ට ජෝක් එකක් එන්නත් පුළුවන්. මේ කාර් එක ගැන අමතක කරනවා අපි යන් කැම්ප් සයිට් එකට. Hi friends. Hello. How was your drive? හරි අපි මෙතනට ආව අපි කැම්ප් එක සෙට් කරගමු. හයි මම හිතන්නේ දැන් උදේ පාන්දර තාම හොඳටම සීතලයි. අපි අර ඇත්තටම ටෙන්ට් එකේ නිදිය ගත්තේ ස්ලීපින් බෑග්ස් දාලා. මම නම් හිතන්නේ මම රෑ චුට්ටක්වත් නිදිය ගත්තා කියලා. එච්චරම සීතලයි. එවන් අපේ කැම්ප් සයිට් එක පෙන්නුවහම තේරෙයි කියලා. එවන් හොඳටම නිදිලා ෆ්‍රොස්ටිං තියෙනවා හොඳටම මේ. ඔව්. මම අර පැත්තේ කැම්ප් සයිට් එක බලන්න. මේ ටෙන්ට් එක තමයි අපි හිටියේ. මේ ටෙන්ට් එක අපේ යාළුවෝ ටික හිටියා. ඉතින් හොඳටම සීතලයි. අපි බලමු ටෙම්පරේචර් එක කීයද කියලා දැනට. දැනට -2 කියලා පෙන්වන්නේ. හැබැයි ඊට වඩා ඊරණ අනිවාර්යෙන් සීතල වුණානේ. එතන දැන් ටෙන්ට් එකෙන් කාර් එකට පොඩ්ඩක් එනවා. ඉවසන්න අමාරුයි. හීටර් එක දාන්න චුට්ටක් ඇතුළට වෙලා ඉන්න. අපි පස්සේ හම්බෙමු එනවා. ඊයරෑ ගොඩක් ඇත්තටම රෙකෝඩ් කරන්න ඕනේ. සීතලයි, කරුවලයි ඔක්කොම එක්ක. ඉතින් මං හිතුවා අද උදේ පොඩ්ඩක් පෙන්වන්න ඕනේ කියලා. ඇත්තටම මම ඉන්නේ අපේ ටෙන්ට් එක ඇතුලේ. ඊයර නිදි ගත්ත එක. අපි ගෙනාවේ 3-man ටෙන්ට් එකක්. ඒක හොඳටම වැඩිත් වුණා. මට අය දිනකට අය රෑ සීතල වුණාම දෙන්නම හොඳටම ලං වෙලා බොඩි හීට් එක හොයලා නිදිය ගත්තේ. මෙතන අපේ ටෙන්ට් එක කම්ෆර්ටබල් කරගන්න මං ගෙනාවා ගෙදරින්. එහෙනම් තමයි දැන් පොඩ්ඩක් අපි නිදිය නැකිට හින්දා තියන්නේ. ඒනට යෝගා මැට් එකක් ගෙනහල්ලා ඒවා යටින් දැම්මා. ඊට උඩින් වෙන රෙද්දක් දැම්මා. ඊට පස්සේ ස්ලීපින් බෑග් එක අමතරව කොට්ටෙත් ගෙනාවා. ඒ ඔක්කොම ගෙනහල්ලත්
මාර විදිහට සීතලයි. මම හිතන්නේ පාන්දර -2 වලට විතර ගිහින් තිබ්බා. තැන 7-8 වෙනකන් අපි ටෙන්ට් එක ඇතරම හිටියා. ඊට පස්සේ නම් වාහනේට ගිහින් පොඩ්ඩක් ඔන් කරගෙන කකුල් දෙක එහෙම රත් කරගත්තා. නැත්තම් ඉවස ගන්න බැරි විදිහට සීතලයි. මම ඇදලා ඉන්න විදිහටත් පේනවා ඇති සමහරට. තැන යාළුවෝ ටික ඔක්කොම නැගිටලා ගිහින් බලමු ඒගොල්ලෝ මොකද කරන්න කියලා. මෙන්න අපේ නෝරෙලි කොල්ලේ අඟුරු වලින් දත් නදින්නේ. මම නම් ටූත් පේස්ට් වලින් මදින්න හදන්නේ. ආයෙ ක්ලෙන්ස් කරගන්න බඩු. ඒ කොෆි ටික වීවල්ලා නැත්නම් සීතලද මික? වීව. ඉතින් හැදුවා. බොමු. මේ කෞසල්‍ය. Hi friends. කාෂාගේ කැම්පින් එක්ස්පීරියන්ස් එක කොහොමද? මේක මගේ පළවෙනි අවස්ථාව කැම්පින් ආපු. හරිම හොඳයි සීතලයි. ඒ වුණාට හරි fun. Thank you. Yo. මාත් එක්ක. දිනුක? ඔයාගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක වාට කොහොමද? හොඳයි. අපිට පිස්සු මෙහෙම සීතලේ කැම්ප් කරාට. හැබැයි නියමයි. ඉසුරු ඔයාගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක නෙමෙයිනේ? ෆස්ට් එක්ස්පීරියන්ස් නෙමෙයි. මොකද හිතුනේ? එක්ස්පීරියන්ස් කැම්ප් එක. ආයි හොටෙල් වල විතරයි යන්නේ. හරි එහෙනම් පැක් කරමුනේ. ඔයාගේ කැම්පින් එක්ස්පීරියන්ස් එක කොහොමද? හොඳයි. වෙන මොනවද කියන්න තියෙන්නේ? මට කියන්න ලැජ්ජයි. අපි දැන් කැම්ප් සයිට් එක පැක් කරලා මේ දෙකක් කුකින් මේ දෙකක් දාන්න. පැග්ස්. දීපා. මේ අන්නනවද බම් මේ හැමදේම වැරදි. නෑ මේ අනිත් පැත්තට නේ වෙන්නේ මොකක් හරි හිර වෙන්න නේ ඕනේ. තිල්ල වාට මේක ගැන තේරෙනවද මොන හරි කරන්නේ? How many boys does it take to pack this? නෑ ඒ කරපු විදිහ හරි. Unpack. 3. දැන් විනාඩි 5ක විතර ඉඳලා බෝයිස්ලා පොඩි ගේමක් පොඩි මිෂන් එකක් මේ අපි අදුම් මාරු කරනගෙන ආපු එක නවා ගන්න බැරුව කට්ටිය එක්ක ෆුල් ගේමක් ගහනවා. නැති වුණා වෙන දේවල්. ඔව් ඉන්ටර්නෙට් නැති හින්දා මේගොල්ලන්ට YouTube බලන්න අපි බැරුව අද මාරු කරෙත් නෑ. මාරු කරපු එක්කෙනා මෙතන මේ 4 දෙනෙක් එක නවනවා. දැන් ගොඩක් දුරට වැඩේ කරගෙන මම කවරෙක් තාවගෙන ඔම්ම බලලාම ආය ගන්න මල් චාරිනවල අනී දිවා දැන්ට ට්‍රිප් එකේ ඔයගලන් දකින්න නැත්තේ 6 දෙනෙක් අපේ පොඩි කැම්පර් කෙනෙකුත් ඉන්නවා. එයාව පෙන්නමු. ඉන්න අපේ පොඩි කැම්පර්. Hi Jaden. Hello. Hi Jaden. Good morning. Good morning කිව්වා මගේ මැනිකට. මගේ මැනිකට good morning කිව්වානේ. Jaden. Hi. Hi. මේ ඔයා එහෙනම් පොඩ්ඩක්
සුපර්වයිසර් අපේ. එදෙන්න වැඩ කරනවා. මගේ ක්‍රීම් එක දැක්කම Bye. Bye. Bye, Kaushi. අපි ඇත්තටම කැම්පින් ට්‍රිප් එක ඉවරලා දැන් ගෙදර යන්න හදන්නේ ඔක්කොම පැක් කරලා වාහන අපි 3ක් ආවා 3ත් යන්න වැස්සලා ඉන්නේ ඒ ට්‍රිප් එක එන්ජොයි කරා නම් කැමති නම් ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අපි ආයේ ඊළඟ සතිය හම්බ වෙමු Bye bye, thanks for watching.